ජීවිතයේ විද්‍යාව කියා දෙන දවසින් වශී වෙන විද්‍යාපන්තිය 6 සිට 11 ශ්‍රේණි දක්වා ඔන්ලයින් Zoom ඔස්සේ මෙහෙවීම වෛද්‍ය කිත්තිරි දිසානායක විෂය අමාරුද ඉගෙන ගන්න එක එපා වෙලා පාඩම් කරන්න ක්‍රම ගැන අයිඩියා එකක් නැද්ද විද්‍යාව දන්න කෙනෙක්ගෙන්ම විද්‍යාව රහට ඉගෙන ගන්න මේ තියෙන්නේ ඉහත රූපයේ දැක්වෙන්නේ કૃතිම ශාක ප්‍රචාරණ ක්‍රමයකයි හරිද ශාකවල ප්‍රචාරණ එහෙම නැත්නම් ප්‍රජනනය शाक प्रचारणे कोटस् देखाई एकाक तमय लिंगिक प्रचारणे लिंगिक प्रजनने मनत्ता अनित्यकतमय वर्धक प्रचारणे वर्धक प्रचारणे वर्धक प्रचारणे आयत कोटस् देखाई एकाक तमय स्वाभाविक स्वाभाविक वर्धक प्रचारणे अनित्यकतमय कृत्रिम वर्धक प्रचारणे मेवा ओयाला पुते वार विभागें पास्से वार विभागें पास्से ममार यदा मम ईये तो कहेद ईये तोविले अक्तिवे पैयाक पैयाक तोविल एवा हमेकेम एक प्रश्न गण्य एक प्रश्न अखाड़ी देख अखाड़ी अरगिन संपूर्ण शॉर्ट नोट सटहन दीला इवर कण्डो मिथनी पास ओलवल विनकम दिघटम सतीर दवस दिगत्ना तीय पैया तीन दवसटम पैया अभी एक कथाकरम गुहेमीट धनटमेक साहत्याकरम को लिंगिक प्रचरने लिंगिक प्रचरण व्यूहे पुष्पय पुष्पे तो पराग सह डिंब संसेचने वेलातमे नव कलयाख्यदेन्नी वर्धक प्रचारणे कोटस् देखा वर्धक प्रचारणे लिंगिक व्यूह पाविचिकरण नैतिव वर्धक कोटा स्वितरक् पाविचिकरल शाकेक वर्धक कोटा स्वितरक् पाविचिकरल तम वर्गे बोकिरीम एक स्वाभाविक सह कृतिम किल वर्ग देखाय स्वाभाविक किल के मिनसागे दायकत्यक् नैतिव इबेटम वर्धक कोटास्वलिन नवशाक भीवीम एव सिद्धवेनो पत्रांकुर वली पत्रांकुर अक्कपान बिगोनिया इट पे कड़पुल अक्कपान बिगोनिया कड़पुल वगे शाक उन्न पत्रांकुर वली पत्रवली तमें अलुत्पेल भीवेन्नी एव वर्धक कोटास पत्रांकुर कियन्नी इट पे दावक दावक किल के गोटुकोल वगे मेन मेहम अलुतेन्नेनो पेलया मेतनीन दावक या किदेर मेहम विल अलुतेन्नेनो मेहम पेलया इतनी दावक वगे मेम तेनो पेल गोटुकोल वगे उदुपीयन गोटुकोल ए वगे देवा दावक इट पे दंडु कैबली मगि दंडु कैबली मगि दंडु कैबली मगि दंडु कैबली हिटवला ओ मोका उख क्रॉटन वर्ग रोस वद ए वगे दंडु कैबली हिटवला दंडु कैबली वलिन तमय अलुतेन पेलेन एव स्वाभाविक वर्धक प्रचारण क्रम अपि कपल हिटवन्नो ने अभी कपल हिटवी हिटवते कृतिम विनवा निकम मेति मनो कपदुराख्यम पेरलातिमुनो तेति अलुतेम पेलैनम ये खंद खंद कोटास्वलिम पेलैनम एवं अभी करवा मेतीन पुते मे स्वाभाविक क्रम स्वाभाविक वर्धक प्रचारण क्रम इट पे मुल्वलिंग मुल्वलिंग अलुत पेलैनम दिल इट पे बेली इट पे वतुशुद्ध करपिंच करपंचगा क्वटेट बल चूड़ चूटी पेल तीन करपंच पेल वतुशुद्ध मल क्वटेट बल चूड़ चूटी मल पेल तीन इवे स्वाभाविक वर्धक प्रचारण क्रम कृत्रिम वर्धक प्रचारण क्रम कि मिनसागे दायकत् मिनसा विशिंकरण देवा मिनसागे दायकत् न्युत नवशाक लागेम कृत्रिम वर्धक प्रचारण क्रम हतरावा एकाक्तम अतु कैबलीवल मुल्लद्दवा गेनीम अतु कैबलीवल मुल्लद्दवीम अतु कैबलीवल मुल्लेदीम एकटपिक अतु कैला कपल अरंग मे वगे बोतल हारी मोकट हारी वतुरेका दाल ये अतु कैल मेन मे वतुरेके दाल तीनवा गिवा लस्तो तीयनवा इतक मे अतु कैल मुल्लेनवा मे विधि मुल्लेनवा मे वगे पेलवेनवा ओ तीन अतु कैबलीवल मुल्लवा गेनीम इट पस कीनवा इट पस तीनवा लेयर किरीम कि अतु बेदीम अतु बेदीम देंगो दीरतीन रूपसटहने अतु बेदीम टाल रूपसटहन दीरतीन अतु बेदीम कोटस् देखकट बेदनमा एकाक्तमय वायवातु बेदीम अनित्यकतमय भूमि अतु बेदीम वायवातु बेदीम किला कियन्ने मेन्न मे वगे पुते पोलवट टिकक उसिंतीन शाकातु कैल्लक टिकक केटीयेन केटि उसिंतीन शाकातु कैल्लक ये शाका अतु कैल कपाणी नैतिव अतु बेदीम की तेरु मेक लेयर किरीम की तेरु मेक दिन अतु कैबेल मुल्लदेनी मेदी अतु कैल किलीम कपल रंग पुते एक जलभाजने के दाल मुल्लदगा
ඒ තියෙන අතු කැබලි වල මුල් අද්දවා ගැනීම කපලා කෙලින්ම කපලා මෙයාගේ අතු කැල්ල කපන්නේ නැහැ අතු කැල්ල කපන්නේ නැතිව ගහට සම්බන්ධව තිබිය දීම මේ ශාකත්ත ගහට සම්බන්ධව තිබිය දීම මෙන්න මේ වගේ තැනක පත්‍ර මේ පොතු වලයක් කපලා අයින් කරනවා ඉස්තර වෙලා මම ඒක ලොකු කරලා පෙන්නන්නම් මෙහෙම තියෙනවා නම් අත්ත මෙතනින් ඉස්තරලම් පොතු වලයක් කපලා ඉවත් කරනවා මෙහෙම පොතු වලයක් කපලා ඉවත් කරනවා පොතු වලයක් වටේට කපලා ඉවත් කරනවා මුල් එන්න තැනක් තියෙන්න ඕන නිසා පොතු වලයක් කපලා ඉවත් කරලා එතෙන්ට තියනවා පුතා මේ විදිහට කොහොබත් කොම්පෝස්ට් පොර ඊට පස්සේ වැලි චුට්ටක් කොහොබත් විශේෂයෙන්ම කොහොබත් සහ කොම්පෝස්ට් පොර මිශ්‍රණයක් අරගෙන වතුර ටිකක් දාලා අනලා පොලිතින් කොලයක තියලා මේ විදිහට දෙපැත්තෙන් ගැට ගහලා වැසි ජලය යන්නේ නැති වෙන දෙපැත්තෙන් ගැට ගහලා ඔහොම තියලා තියෙනවා කොහොබත් සහ කොම්පෝස්ට් පොර කොහොබත් කොම්පෝස්ට් පොර මේ විදිහට මිශ්‍රණයක් හදලා වතුර චුට්ටක් දාලා අනලා මේ විදිහට ටොෆිය වගේ බැඳලා තියෙනවා ඊට පස්සේ මොකද්ද වෙන්නේ දවස් කීපයක් යනකොට මෙන්න මෙතනින් මුල් ඇදිනවා ඇදලා තිනවා අපිට මේ පොලිතින් එකෙන් පේනවා මෙහෙම මුල් ඇදලා තිනවා මේ පොලිතින් එකෙන් පේනවා අන්න ඒකට අපි කියනවා අතු බැඳීම එහෙම නැත්නම් ලේයර් කිරීම ඒක පොළවෙන් උඩ සිද්ධ වෙන නිසා අපි කියනවා වායව අතු බැඳීම ඕක භූමි අතු බැඳීම කියන්නේ අර පොළවට ආසන්නයේ තියෙන ශාක අතු කැලලක් අරගෙන පොළවට ආසන්නයේ තියෙන දිගට යන ශාක අතු කැලලක් අරගෙන විශේෂයෙන්ම සමම් පිච්ච වැලක් එහෙම සමම් පිච්ච වැලක් වැල් දෙහි වලත් අතු ටිකක් දිගට යනවා සමම් පිච්ච වැලත් අතු දිගට යනවා එහෙම එකක් අරගෙන මෙන්න මෙහෙම නවල ගන්නවා පොළවට මෙහෙම අතු කැල මෙහෙම නවල ගන්නවා පොළවට පොළවට නවල අරගෙන මෙතනින් පොතු වලයක් අයින් කරලා පොළව මෙතන පොඩ්ඩක් බුරුල් කරලා පස් බුරුල් කරලා එතෙන්ට කොහොබත් සහ කොම්පෝස්ට් පොර මිශ්‍රණයක් දාලා මෙහෙම වහලා ඊට පස්සේ මේක පොළවට යට කරලා තියෙනවා ආයෙත් උඩට එනවන පොඩි කූඤ්ඤයකුත් ගහනවා මෙහෙම උඩට එනවන පොඩි කූඤ්ඤයකුත් ගහනවා අන්න එම පොළවට යට කරලා තියලා මෙන්න මෙතන මෙන්න මේ අතු කෑල්ලේ මෙන්න මෙතනින් මුල් අද්දව ගන්නවට කියනවා භූමි අතු බැඳීම මෙතනින් මුල් ආවට පස්සේ කරන්නේ මෙන්න මේ හරියෙන් මේ අතු කෑල්ල කපලා මේ අතු කෑල්ල ගලවලා වෙනම තැනක ගිහිල්ලා හිටවනවා එතකොට පුතේ ෂුවර්නේ මුල් ඇවිල්ලානේ තියෙන්නේ හොඳට පැලවෙනවා කියලා ෂුවර් මෙතනින් කපලා මේ අතු කෑල්ල ගිහිල්ලා හිටවනවා මෙතනින් කපලා මේ අතු කෑල්ල ගිහිල්ලා හිටවනවා වායවත් බැඳීමේදීත් මෙතනින් මුල් ආවට පස්සේ මෙතනින් කපලා මේ අතු කෑල්ල ගිහිල්ලා හිටවනවා ඊට පස්සේ එනවා බද්ධ කිරීම බද්ධ කිරීම බද්ධ කිරීම කියලා කියන්නේ ග්‍රාෆ්ටින් හරිද බලාගෙන ඉන්න මේ පාර විභාගයේ මේ ක්‍රම වලින් එකක් හරි එයිනේ බද්ධ කිරීම බද්ධ කිරීමේදී කරන්නේ පුතා මෙන්න තියෙනවා එච්චර වටිනාකමක් නැති අඹ පැලයක් එච්චර වටිනාකමක් නැති අඹ පැලයක් අඹ ගහක් නෙමෙයි අඹ පැලයක් ඒ අඹ පැලේ මෙතනින් හැදෙන අඹ ගෙඩි එච්චර විලඳපර වටිනාකමක් නැහැ රස නැහැ හැබැයි මේ මූල පද්ධතිය ශක්තිමත් මේ මූල පද්ධතිය හොඳයි ඕනම පරිසරයක ඕනම වැහිණති කාලයක මැරෙන්නේ නැතුව තියාගන්න පුළුවන් මේ ශාකය මෙන්න වෙන පැත්තක වෙන කොහේ හරි තියෙනවා පුතේ රසවත් අඹ හැදෙන රසවත් පළතුරු රසවත් පළදාවක් හැදෙන ශාකය අඹ පැලයක් ඒ අඹ පැලේ උඩ කොටස කපලා ගෙනල්ලා මේ අඹ පැලේ උඩ කොටසට සෙට් කරනවා මේ අඹ පැලේ උඩ කොටස කපලා ගෙනල්ලා මේ අඹ පැලේ උඩ කොටසට සෙට් කරනවා අන්න ඒකට තමයි අපි කියන්නේ බද්ධ කිරීම මේ අරන් එන කොටසට කියනවා අනුජය මේ පොළවේ තියෙන කොටසට කියනවා ග්‍රාහකය දැන් ඔයාලා කියයි එතකොට සර් අපරාධනේ සර් මෙතන අඹ පැලේ මෙතන අඹ පැලේ අපරාධ වෙන්නේ නැහැ මේකේ මූල පද්ධතිය තියෙන නිසා එතනින් දලු දාලා එනවා මොකද මේවා ද්විබිජ පත්‍රී ශාකනේ ද්විබිජ පත්‍රී ශාකවල නැවත ද්විතීක වර්ධනයක් තියෙනවා ද්විතීක වර්ධනයක් කියලා කියන්නේ ආයිත් කැපුවොත් එහෙම කඳ ආයිත් දලු දාලා එනවා ඒක බිජ පත්‍රී ශාකවල තමයි ද්විතීක වර්ධනයක් නැත්තේ දැන් පොල් ගහක් පුවක් ගහක් කැපුවට ආයිත් දලු දාලා එන්නේ නැහැ පුතේ මෙයාලගේ ද්විතීක වර්ධනයක් තියෙනවා ඉතින් මෙතනින් අනුජය අරන් ඇවිල්ලා මේකට සෙට් කරනවා සෙට් කළාට පස්සේ මූල පද්ධතිය ශක්තිමත් ඒක හොඳට ඔරොත්තු දෙනවා මේ පරිසරයට උඩ හැදෙන්නේ පුතේ රසවත් පළදාව උඩ හැදෙන්නේ මෙන්න මේ අඹ පළදාව ඔක බද්ධ කිරීම එතකොට මේ අනුජය අරන් එන අනුජය අණුව බද්ධ කිරීම වර්ග දෙකයි එකක් තමයි අංකුර බද්ධය අංකුර බද්ධය කියලා කියන්නේ කෙලින්ම කඳ කපලා අරන් එන්නේ නැහැ උඩ කොටස ඒකට කියන්නේ අපි රිකිලි බද්ධය මේ විදිහට කෙලින්ම මෙතනින් කපලා උඩ කොටස අරන් ඇවිල්ලා මෙතෙන්ට බද්ධ කිරීම රිකිලි බද්ධය
අංකුර බද්දේදී කරන්නේ පොඩි අංකුර කෑල්ලක් විතරයි අරන් එන්නේ. අරන් එන්නේ පොඩි අංකුරයක්. අන්නේ අංකුරේ තමයි පුතේ මෙතෙන්ට තියලා බද්ද කිරීම සිද්ධ වෙන්නේ. මෙතෙන්ට තියලා බද්ද කරන්නේ අංකුරය. එතකොට මේ අංකුරයෙන් තමයි අලුතෙන් මේ විදිහට අත්තක් එන්නේ. ඒ අත්ත හොඳට වර්ධනය වෙනකොට උඩ කෑල්ල කපලා අයින් කළා දානවා වැඩක් නැහෙනි. එච්චර වෙළඳපළ වටිනාකමකුත් නැහැ. එච්චර රසකුත් නැහැ. උඩ කොටස කපලා අයින් කළා දානවා. නැත්තම් මේ මුල් වලින් උරා ගන්න පොහොර පෝෂක ජලය ඔක්කොම ටික අරයටත් යනවනේ. එතකොට මෙයාට පෝෂණය අඩු වෙනවා. මෙයාගේ පළදාව අඩු වෙනවා. ඒ නිසා මෙන්න මේ කොටසට විතරයි දැන් ප්‍රමුඛ ස්ථානය දෙන්නේ. අංකුරයක් ගෙනල්ලා බද්ධ කරා නම් මෙන්න මෙතනින් එන්නේ පුතේ වර්ධනය වෙන අංකුරය මෙතනින් වර්ධනය වෙන්නේ. අනුජයක් කෙලින්ම රිකිල්ලක් අනුජේ විදිහට රිකිල්ලක් අරන් ආවොත් එහෙම කෙලින්ම මෙතන කපලා තමයි උඩට බද්ධ කරන්නේ. ඔන්න තියෙනවා බද්ධ කිරීම. ඊට පස්සේ මේ ප්‍රශ්නේ මහලා තියෙනවා පටකරෝපණය ගැනත්. පටකරෝපණයේදී කරන්නේ ශාකයක චූටි පටක කොටසක්. පටකරෝපණය යනු කුමක්ද කියලා අහනවා. ශාකයක තෝරගන්නා වූ චූටි පටක කොටසක් පුතේ පාලනය කරන ලද තත්ත්වයට තේ. මේක විද්‍යාගාරයක් තුරමයි කරන්න ඕනි. ඒ කියන්නේ විද්‍යාගාරයක් කියලා කියන්නේ පාසල් විද්‍යාගාරය කියන එක නෙවෙයි. වෙනම පටකරෝපණ මධ්‍යස්ථානයක් තුලමයි මේක කරන්න ඕනි. ආවට ගියාට මට වත්තේ ගෙදර කරන්න බෑ. ශුද්‍ර ජීවීන් හිටියොත් මේක ඔක්කොම විනාශ වෙනවා. එහෙනම් පුතේ පාලනය කරන ලද තත්ත්වයට තේ පෝෂණ මාධ්‍යයක් තුල. මේක කරන්නේ පෝෂණ මාධ්‍යයක් තුල. පාලනය කරන ලද තත්ත්වයට තේ පෝෂණ මාධ්‍යයක් තුල පටක කොටසක් තැම්පත් කරලා එතනින් පැල ලබා ගන්නවා විශාල සංඛ්‍යාවක්. අන්න එකට කියනවා පටක රෝපණය. ඔය පෝෂණ මාධ්‍යයේ තියෙනවා මෙන්න මේ දේවල්. එකක් තමයි ජලය නැහැ. පෝෂණ මාධ්‍යයේ ජලය නැහැ. ජලය තිබුණොත් එම් මොනවද වෙන්නේ? කුණු වෙනවා. පටක කොටස කුණු වෙලා යනවා. ජලය නැහැ. මේකේ තියෙනවා විටමින් වර්ග. විටමින් වර්ග. ඊට පස්සේ පෝෂක තියෙනවා. ඇයි මේ පටක කොටසට වර්ධනය වෙන්නේ පෝෂණේ ඕනි? පෝෂක විදියට සුක්‍රෝස් වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ විටමින් වර්ග තියෙනවා. මේ පටක කොටස වර්ධනය වෙන්න විටමින් ඕනි. ඊට පස්සේ මේකේ තියෙනවා වර්ධක ද්‍රව්‍ය. වර්ධක ද්‍රව්‍ය. ඔය 9 වසරේ පාඩමක් තිබුණා වර්ධක ද්‍රව්‍ය කියලා. ශාක වර්ධක ද්‍රව්‍ය. එතිලීන්, සයිටොකයිනින්, ඊට පස්සේ ගිබරලින්, ඊට පස්සේ ඔක්සීන් ගගා එක එක වර්ධක ද්‍රව්‍ය තිබුණා. පටක කොටස් වර්ධනය වෙන්න මේ වර්ධක ද්‍රව්‍යත් දානවා. අනිත් එක තමයි මේකට දානවා පුතේ. මේකට දානවා මේකේ මාධ්‍ය හදා ගන්න ඕන නිසා මේ ටික ඔක්කොම මිශ්‍ර කරලා මාධ්‍ය හදා ගන්න ඕන නිසා වතුර දාන්නේ නැහැ නේ. වතුරෙන් මේවා නන්නේ නැහැ නේ. දානවා ඒගාර් ජෙලි. ඒගාර් ජෙල් දානවා. අන්න ජෙල් එකක් දානවා. චුට්ටි ජෙල් එකක් තියෙනවා. ඒගාර් ජෙලි කියලා ජෙල් එකක් තියෙනවා. අන්නේ ජෙල් එක දාලා තමයි පුතේ මේ විටමින් පෝෂක මේ ඛනිජ ලවණ දානවා. ඛනිජ ලවණක් දානවා. මොකද මේ පටක කොටස් වර්ධනය වෙන්න ඕනි කණිජ ලවණ තියෙනවා. ඊට පස්සේ වර්ධක ද්‍රව්‍ය. මේවා ඔක්කොම ටික ඒගාර් ජෙල් එකත් එක්ක මිශ්‍ර කරලා පටක රෝපණ මාධ්‍ය හදා ගන්නවා. පෝෂණ මාධ්‍ය. අන්නේ පෝෂණ මාධ්‍ය මෙන්න මේ වගේ භාජනවල පෙට්‍රි දීසිවල මේ වගේ භාජනවල අහුරලා අන්නේ පෝෂණ මාධ්‍ය තුල තැම්පත් කරනවා ශාකයකින් අරන් ආපු චූටි පටක කොටසක්. ශාකයකින් අරන් ආපු චූටි පටක කොටසක් තැම්පත් කරනවා. තැම්පත් කරලා වටපිටාවෙන් ඒ උෂ්ණත්වය ඒ වාතය ඒවා ඔක්කොම ඒ අවශ්‍ය පමණට සකස් කරලා ශුද්‍ර ජීවීන්ගෙන් තොර කලාපයක් මේක. ජීවාණුහරිත මාධ්‍යයක් ගන්නෙ මේ භාජන පවා ජීවාණුහරණය කරලා ගන්නෙ. ජීවාණු කියලා කියන්නේ ශුද්‍ර ජීවීන්. ශුද්‍ර ජීවීන් විනාශ කරලා ඉවත් කරලා ගන්නෙ පුතේ. ඒක කෙමිකල් වර්ග දාලා එක එක කෙමිකල් වර්ග දාලා ශුද්‍ර ජීවීන් විනාශ කරලා ගන්නෙ ජීවාණුහරණය කරලා. මෙතන මේ පටක කොටස වර්ධනය වෙනවා. පටක කොටස වර්ධනය වෙනකොට ජීවාණුහරිත පිහි පාවිච්චි කරලා මේ පටක කෑලි කෑලි වලට කපලා වෙන් කරනවා. වෙන් වෙන් වශයෙන් පෙට්‍රි දීසි වලට දානවා. ඒ වගේත් ඒ පටක කොටස් වර්ධනය වෙන්න ඉඩ සලස්වනවා. ඒවත් කෑලි කෑලි වලට කපලා ආයිත් වෙන් වෙන් වශයෙන් වෙන් කරනවා. ඒ වගේත් පටක කොටස් වර්ධනය වෙන්න ඉඩ සලස්වනවා. ඔය විදිහට මට ගත්ත පටක කොටසෙන් පැල ලක්ෂයක් ලබා ගන්න ඕනි නම් මට පැල ලක්ෂයක් දක්වා මට මේක බෙද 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 කෑලි කෑලි වලට කප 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 මට වර්ධනය වෙන්න තියන්න පුළුවන්. ඔන්න ඔකට තමයි කියන්නේ පටක රෝපණය. හරිද? දැන් බලාගන්නකෝ ප්‍රශ්නේ. ඉහත රූපේ දැක්වෙන්නේ કૃතීම ශාක ප්‍රචාරණ ක්‍රමයේකි. මෙහි Y ලෙස යොදා ඇති ස්ථානයේ ශාක ඇත්තේ Y යෙදීමට පෙර Y කියලා කියන්නේ ඔය කොම්පෝස්ට් පොහොර කොහොබත් මිශ්‍රණය. Y යෙදීමට පෙර කල යුත්තේ කුමක්ද?
मुकाद पुते इतनी पोतु वाले या कपाई वत किरीम लिया गन पोतु वाले या कपाई वत किरीम इड पासे देख वाइले से यदि ये तो माध्य कुमाद वाइले से यदि ये तो माध्य कुमाद कोहुबात कंपोस्ट पौरा मिश्रण या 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 इहत प्रचारण क्रमेय पोलवटा आसान न तक संधाय उदागण्ण आकारे दलरूप स्थान किंग अधीन मन दलरूप स्थान किंग अंदला पेन्नुआ पोलवट आसन नत्तक संधा पोलवट आसन नत्तक संधा युदागनी में दलरूप सटाहन की पेन्नन मेन्न दलरूप सटाहन की मेन्न दलरूप सटाहन मेवा अधीन मेवा कोटास नाम करन मेतीन मिश्रणय मिश्रणय नतम पोषण मिश्रणय मेतीन अत्त अत्त पटकरोपण क्रमे शाक प्रचारणे सदा वेदगत् क्रमे कि पटकरोपणे भावितावन वगा माद्यगण द्रव्यवर्ग तुनक नाम करन्न एकाक्तमय विटमीन पोषक खनिज लवण एगार्जली विटमीन पोषक खनिज लवण एगार्जली वर्धक द्रव्य मेथीन वर्धक द्रव्य वर्धक द्रव्य इडबास बलन पटकरोपणे अति वासी देखा क्लिया दक्वन पटकरोपणे तीन वासी देखा तमाय कुडाइड प्रमाणयक तुल विशाल पहले संख्या वक्ल बागत है कर पटकरोपण मध्यस्थाने का कुडाइड प्रमाणयक तुल विशाल पहले संख्या वक्ल बागत है कर तवे कक तमाय एक किने कर सर्रसाम पहले लबागत है कर लिंगी को प्रचरण इन्हें वही नहीं मेवा वार्धक प्रचरण वार्धक प्रचारण क्रम वार्धक प्रचारण क्रम वाली प्रवेणी का प्रभेद प्रवेणिक विनस्वी मेतिवेन्ने लिंगिक प्रचरणे तमें प्रवेणिक प्रभेद नेतिवेन्ने इकन सा इकन सर्वसम पेलल भागत हेक इकन सर्वसम पेलल भागत हेक सर्वसम पेलल भागत हेक अनित तमें पलिबोध हानि वलिन तोराई पलिबोध हानि अवमय मुकद पुते मेक अदि आरक्षावक यटते हेदन दया शूद्र जीवी कुटवत इन दिन्ने जीवाणुहरित तत्व यटते पालनीकरण तत्व यटते पालनीकरण तत्व यटते तमें मेक वेन्ने एना पुता मित्र होंद आरक्षावत तीन सा मे पलिबोध हानि वलिन तोराय पलिबोध के अंगे किसी महानिया नेत सी न्यूटन के चलित नियम अतुरीन तुंगन नियमे सकेविन पहादन न्यूटन के पलविनी नियमें किया ने मुकद्द न्यूटन के पलविनी नियमें किया ना मेन्ना वस्तु अक्ते ना पुते ए वस्तु निश्चल वलु तीन यू समाने बिंदु आय न्यूटन के पलविनी नियमें किया ना वा मे वस्तु मत बाहिर असमतुलित बलया केदन तेक् मे वस्तु मत बाहिर असमतुलित बलया केदन तेक् बाहिर असमतुलित बलया बलया मे वस्तु मत यदन तेक् निश्चलव तिबिच्च वस्तुवक हेमदाडम निश्चलव तीनवलु निश्चलव तिबिच्च वस्तुवक हेमदाडम निश्चलव तीनवलु देन मे वस्तु मत मं अतिम मेहेम बलयक दूनी नत्तं मे वस्तु हेमदाडम निश्चलव तीयेन्न ओनिलु मेयागे निश्चल भव नति वेन्नी अतिम बाहिर बलय दुन्नोत् विरायु एक बाहिर असमतुलित बलय एम चलने व्यवीतिबीच वस्तुअना चलने व्यवीतिबीच वस्तुअना बाहिर असमतुलित बलय यदि एकाकार प्रवेगेम वितरक चलने वेनवलु चलने व्यवीतिबीच वस्तुअना एकाकार प्रवेगेम वितरक चलने वेनवलु बाहिर असमतुलित बलय यदि तेक् बाहिर असमतुलित बलया केदु नोत्तरा एकाकार भव नति वेनवलु दैन हितन्न एकाकार प्रवेगेन चलने वेमिन तिबिच्च मोटर रथयक एक्सलेटरे पैगीम मगिन एया तुरणेट लक् वेनवा इतिन एक्सलेटरे पागनवा किला कियन पुते एंजिन एकेन बाहिर बलयक देनवा कियन एकनी एंजिन एकेन बाहिर बलयक देन निसा तमयि एक्सलेटरे पागनकोट एकाकार प्रवेगेन गमन करमिन तिबिच्च मे मोटर रथय तुरणे वेन्न पटन गत्ते එහෙම නැත්නම් ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් කරමින් තිබිච්ච මේ මෝටර රථය බ්‍රේක් පැඩල් එක පෑගීම මගින් අර බ්‍රේක් පලු මගින් රෝධක පලු මගින් රෝධ මත බාහිර අසමතුලිත බලයක් දෙන නිසා තමයි මෙයාගේ ඒකාකාර බව නැති වෙලා මන්දණයකට ලක් වෙන්නේ. එහෙනම් පුතා මන්දණයක් හෝ තොරණයක් වෙන්නේ
ඒකාකාර ප්‍රවේගයෙන් චලන වෙමින් තිබිච්ච වස්තුව මත බාහිර අසමතුලිත බලයක් ක්‍රියාත්මක වීම නිසා. එහෙනම් බාහිර අසමතුලිත බලයක් ක්‍රියාත්මක වන තෙක් නිශ්චලතාවයේ තිබිච්ච වස්තුවක් නිශ්චලතාවයේම තියෙනවලු. චලනයේ වෙමින් පැවති වස්තුවක් නම් ඒකාකාර ප්‍රවේගයෙන් චලනය වෙනවලු. ඔන්න නිව්ටන්ගේ පළවෙනි නියමය. නිව්ටන්ගේ දෙවෙනි නියමයෙන් කියන්නේ වස්තුවක් මත ක්‍රියාත්කරන ත්වරණය එම වස්තුව මත යොදන බලයට අනුලෝමව සමානුපාතික වන අතර වස්තුව මත ක්‍රියාත්මක ත්වරණය එම වස්තුවේ ස්කන්ධයට ප්‍රතිලෝමව සමානුපාතික වේ. ඔක තමයි නිව්ටන්ගේ දෙවෙනි නියමයෙන් කියන්නේ. ඒ කියන්නේ පුතේ මෙන්න මෙයාට මම බලයක් දුන්නම මේ මෙයාට බලයක් දුන්නම F කියලා බලයක් දුන්නම මෙයා ත්වරණය වෙනවා. F කියලා බලයක් දුන්නම ත්වරණය වෙනවා. බාහිර අසමතුලිත බලයක් නේ. එතකොට මෙයා ත්වරණය වෙනවා. හැබැයි මන් දෙන්නේ පොඩි බලයක් නම් ත්වරණය වෙන්නේ හිමීට. හිමීට කියලා කියන්නේ අඩු ත්වරණයක්. මන් දෙන බලය ගොඩක් වැඩි නම් මෙයාගේ ත්වරණය ගොඩක් වැඩි. මන් දෙන බලය චුට්ටක් නම් මන් දෙන බලය අඩුයි නම් මෙයා හිමීට ත්වරණය වෙන්නේ. අඩු ත්වරණයකින් යන්නේ. ත්වරණයක් කියලා කියන්නේ ප්‍රවේගයේ වැඩිවීමක්. මෙයා යන්නේ අඩු ත්වරණයකින් තප්පර වර්ගයේ මීටර 2ක් කියලා හිතන්නකෝ. මන් මෙයාට දෙන බලය ගොඩක් වැඩි නම් මෙයාගේ ත්වරණය තප්පර වර්ගයේ මීටර 2ක් නෙවෙයි තප්පර වර්ගයේ මීටර 8කින් විතර යනවා. ඒ කියන්නේ ලොකු ත්වරණයකින් යනවා. ඒ කියන්නේ බලය වැඩි කරනකොට ත්වරණය වැඩි වෙනවා. බලය අඩු කරනකොට ත්වරණය අඩු වෙනවා. බලය වැඩි කරනකොට ත්වරණය වැඩි වෙනවා. බලය අඩු කරනකොට ත්වරණය අඩු වෙනවා. ඒ වගේම කියනවා කිසියම් වස්තුවක ත්වරණය එම වස්තුවේ ස්කන්ධයට බලපානවා. ස්කන්ධේ මත බලපානවා. චූටි වස්තුවක් නම් මට ලොකු තරණයකින් විසි කරන්න පුළුවන්. හැබැයි පුතේ ජම්බෝ සයිස් ලොකු ගල් තඩියක් නම් මට ඒ තරණයෙන්ම විසි කරන්න බෑනේ. හිතන්නකෝ චූටි ළමයෙකුයි, ඒ කියන්නේ චූටි ඇඟක් සහිත එකම වයසේ සම වයසේ ළමයෙකුයි ජම්බෝ සයිස් ඇඟක් සහිත වෙන තඩියෙකුයි මැරතන් එකක් දුවන්න ඉන්නවා. මේ චූටි ඇඟක් සහිත එකෙකුයි ජම්බෝ සයිස් එක ඇඟක් සහිත එකෙකුයි මැරතන් එකක් දුවන්න ඉන්නවා. මේකෙන් වැඩි වේගයකින් වැඩි ත්වරණයකින් දුවා ගන්න පුළුවන් වෙන්නේ කාටද? ඒටද බීටද? ඒටනේ පුතේ. මූ හැරෙනකොට මූ දුවලා ඉවරයි. ඒ කියන්නේ පුතේ ස්කන්ධය වැඩි වෙනකොට ත්වරණය අඩු වෙනවා. ඒකයි ප්‍රතිලෝමව සමානුපාතිකයි කිව්වේ. දැන් අනුලෝමව සමානුපාතිකයි කියන්නේ බලය වැඩි වෙනකොට ත්වරණය වැඩි වෙනවා. ප්‍රතිලෝමව සමානුපාතිකයි කියන්නේ ස්කන්ධය වැඩි වෙනකොට ත්වරණය අඩු වෙනවා. ස්කන්ධය අඩු වෙනකොට ත්වරණය වැඩි වෙනවා. පැහැදිලිද පුතේ? ඔයාලා මේ වාර විභාගයෙන් පස්සේ නිතර නිතර මට මැසේජ් දාලා හරි කවන්න නැත් තොවිල් කරගන්න. මං කරනවා. මං ෂෙඩියුල් එකකට කරන්නම් සතියකට දවස් 3ක් විතර මේ වගේ පුතේ ප්‍රශ්නේ අරගෙන පැයක් දවසට සාකච්ඡා කරනන් ඇති. සතියේ දවස් 3ක් එක පැයක් රෑ 10 ඉඳලා 11 වෙනකම්. එතකොට කොච්චර අප්ඩේට් එකක් එනවද කියනකෝ විභාගය ළඟ වෙනකොට කීයක් නම් ප්‍රශ්න අපි සාකච්ඡා කරලාද කියනකෝ. ඒක අපි කන්ටිනියු කරගෙන යක් දැනට කමන්නේ දැනට මේ ප්‍රශ්නයන් දෙකක් සාකච්ඡා කරලා හෙට දෙයියන් පිටයි කියලා පුළුවන් විදියට විභාගෙ ලියන්න 10 වසරේ වහ මෙලෝ දෙයක් මම ඉගෙනුවේ නැහැනේ මෙතන ඉන්න ගොඩක් අයට. එතකොට අපි තොවිල් වැඩසටහන මෙතනින් පස්සේ දිගටම කරගෙන යනකොට පුතේ වාර මේ වාගේ ඕලෙවල් විභාගෙ ලඟ වෙනකොට 10 වසරේවත් ගොඩාක් මේව ඔක්කොම 10 වසරේනේ 10 වසරේවත් ගොඩාක් කම්ප්ලීට් කරනවා මම ඒ පොරොන්දුව දෙනවා අනිවාර්යයෙන් මේක කරනවා. ඒ නිසා බලාපොරොත්තුෙන් ඉන්න. එතකොට නිව්ටන් කියන්නේ පුතේ වස්තුවක් මත ක්‍රියාත්මක ත්වරණය එම වස්තුව මත යොදන බලයට අනුලෝමව සමානුපාතික වන අතර වස්තුවේ ස්කන්ධයට ප්‍රතිලෝමව සමානුපාතික වේ. මෙයා මොකද්ද කරන්නේ? මේ දෙකම එකට එකතු කරගන්නවා. මේ පැත්තේ ත්වරණය මේ පැත්තේ ත්වරණය නිසා A සමානුපාතිකයි F වාරයක් 1 යට m. ඔන්න A සමානුපාතිකයි F වාරයක් 1 යට m. එතකොට මොකද්ද වෙන්නේ? මෙන්න මේ සමානුපාතිකත්වයේ කියන එක ඉවත් කරලා මෙතෙන්ට සමාන ලකුණක් දාගන්න ඕනි කමක් තිබුණා. එහෙම සමානුපාතිකත්වයක් එකපාර ඉවත් කරලා සමාන ලකුණක් දාන්න බෑ පුතේ. ගණිතයට අනුව නීති තියෙනවා. ඒක නිසා නිව්ටන් කියනවා සමාන මේ සමානුපාතිකත්වය ඉවත් කරලා මෙතෙන්ට සමාන ලකුණක් දාගන්නකොට නිව්ටන් විසින් ඉදිරිපත් කරන නියත පදයක්. අනිවාර්යයෙන්ම සමානුපාතිකත්වයක් ඉවත් කරලා සමාන ලකුණක් දානකොට නියත පදයක් දාන්න ඕනි. නිව්ටන් කියන නියත පදයේ තමයි මෙන්න මේක පුතේ. නිව්ටන් කියනවා කිලෝග්‍රෑම් එකක ස්කන්ධයක් සහිත වස්තුවක් මත මේ ස්කන්ධය කිලෝග්‍රෑම් එකක ස්කන්ධයක් සහිත වස්තුවක් මත
तत्पर वर्गेट मीटर एकक त्वरणयक् ऐति किरीम संदहा तत्पर वर्गेट मीटर एकक त्वरणयक् ऐति किरीम संदहा लबा दिय युतु बलय न्यूटन एककी लबा दिय युतु बलय न्यूटन एककी ओन्न बलन्नको ओक्कोम एकई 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 न्यूटन कियन्ने किलोग्राम एकक स्कंदयक् सहित वस्तुवक् मत तत्पर वर्गेट मीटर देकक त्वरणयक् ऐति किरीम संदहा तत्पर वर्गेट मीटर एकक त्वरणयक् ऐति किरीम संदहा लबादी युतु बले न्यूटन एक की ओगतमाय न्यूटन के नियत पदय एहनां ए न्यूटन कियनमा ए अणुव समानुपातिकत्वे इवत् करला समान लकुणा दागन्नकोट समानुपातिकत्वे इवत् करला समान लकुणा दागन्नकोट पुते एक कियन नियत पदय दागन्न कियनमा एहनां एक गुण किरीम एफ गुण किरीम एक यट एम मेतन ए समानाय एक वरक एफ एफ माय एफ वरक एक एफ माय बेदीम यट एम मे एम मे पत्र गेनवा एम मे पत्र गेनवाम एम वारयक ए समानाय एफ एना मम मे देन मारु कर गन्नवा मगे पहासुवट एफ समानाय एम मे किला समीकरणयक एनवा न्यूटन गे देवर नियमें अपि दन्न समीकरण मेक निकम पेनाडोल पेत्त वगे भौतिक विद्यावे एफ समानाय एम मे नति भौतिक विद्यावक नै पुते एक निसा एफ समानाय एम मे किन समीकरण पोदुय होन्न न्यूटन गे देवर नियमें न्यूटन के तुंगन नियम मेन मे कथा न्यूटन के तुंगन नियम मंगण को एक बेलून निका मंगण को एक बेलून निका मेन गण बेलून निका सिहीन कंबियक देखे वर कटके सिहीन कंबियक मम पैम बटयाक मेहम रंधवला सिहीन कंबियक मेहम पैम बटयाक रंधवला ए पैम बटेट मम मेवागे वाते पुरोन बेलून निका वाते पुरोलनाद बेलून निका डबल टेप वली मे पैम बटेट वाते पुरोलनाद बेलून निका डबल टेप वली मेहम अलवला डबल टेप वली अलवला मम मेहम करनवा मे पैत्ते बेलून निके खट बुरुल करनवा खट बुरुल करला खट गेट घाला तीन संपूर्ण माइंग करनवा इनका लाता हरी नवा आता हरी नकोड मे बेलून निके तुरे तीन वाते मेन्न मेतनी एलियट विधि नवा एक टापिक क्रियाव එකට කියනවා අපි ක්‍රියාව. එතකොට මොකද්ද වෙන්නේ? බැලුන් එකේ තියෙන වාතය මෙහෙට විදිනකොට ක්‍රියාව මෙහෙට ඇති කරනකොට මෙන්න මේ වාතය විසින් බැලුන් එක මත ඉදිරියට ප්‍රතික්‍රියාවක් ඇති කරනවා. ප්‍රතික්‍රියාවක් ඇති කරනවා. මොනක තමයි නිව්ටන්ගේ තුන්වන නියමයෙන් කියන්නේ? ඒ කියන්නේ පුතේ කිසියම් වස්තුවක් මගින් කරනු ලබන ක්‍රියාවට විශාලත්වයෙන් සමාන වූද विशाल अत्यंत मे पत्र क्रियावकराने पुते मे पत्र क्रियावकराने अभी किसी हम एक्स के लगाम को मे पत्र प्रतिक्रियावकराने तेक्स अभी एफ के लगाम को एफ मे पत्र प्रतिक्रियावकराने तेफ विशाल अत्यंत समान है किसी हम वस्तु अक मगे इन करुण लबने क्रियावटर विशाल अत्यंत समान उधर बट दिशा विन प्रतिविरुद्ध उधर द मित्र क्रियाव मे पत्र प्रतिक्रियाव मे पत्र विशाल अत्यंत समान उधर දිශාවෙන් ප්‍රතිවිරුද්ධ උද ප්‍රතික්‍රියාවක් ඇත. ඔන්න ඔය කියන සිද්ධියම තවත් අවස්ථාවල අපි ගමු. උදාහරණ විදිහට මේ තියෙන පුතේ ඔරුවක්. ඔරුවක ඔරුවක් පදින මිනිස්සෙන් හබලෙන් මොනවාද කරන්නේ? හබලෙන් වතුර පිටිපස්සට තල්ලු කරනවා. ඔරුවක් පදිනකොට හබලෙන් වතුර පිටිපස්සට තල්ලු කරනවා. ඕක තමයි ක්‍රියාව. එතකොට වතුර විසින් මොකද්ද කරන්නේ ඔරුව මත ඉස්සරහට බලයක් දෙනවා ඕක තමයි ප්‍රතික්‍රියාව හබලෙන් කොච්චර ක්‍රියාවද්ද කරන්නේ ඊට සමාන ප්‍රතික්‍රියාවක් තමයි ඇති වෙන්නේ හබල හෙමින් හෙමින් හබල් ගානව නම් හෙමින් හෙමින් ඔරුව ඉස්සරහට යනවා හබල වේගින් වේගින් හබල් ගානව නම් ඔරුව වේගින් වේගින් ඉස්සරහට යනවා ක්‍රියාවට ප්‍රතික්‍රියාව විශාලත්වයෙන් සමානයි දිශාවෙන් ප්‍රතිවිරුද්ධයි තව එකක් ගමු ජෙට් යානාවක් ඉහළ ගමන් කිරීම ජෙට් එකක් ඉහළ යනකොට वाला देख लेते पुते में जेट के पहाली निकांग गिंदर वागे विधि नमा ये वायुगोले मत ऐतिकरण वक्रियाव वायुगोले मत ये हम क्रियाव कैतिकरण कोटा वाते ये मागे इनमें जेट के मत ऐतिकरण व प्रतिक्रियाव प्रतिक्रियाव और आहास वेदील ला कुड़े अन्य ते हम आहास कोरा आहास कोरे पुते यार नूल नेट्टकीन कोटस में नेट्टकीन कोटस मे वाला दाकिन वाले मेतनी वेगिम पहाट विधि नोपुते गिंदर वगे अन्ने एक करण क्रियाव वाते मत क्रियाव एतकोट तमाय वाते मगिन
අහස්කුර මත ඉහළට ප්‍රතික්‍රියාවක් ඇති වෙන්නේ. ඒකයි අහස්කුර රුංගල උඩට යන්නේ. පැහැදිලිද? ක්‍රියාවට විශාලත්වයෙන් සමාන වූද දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වූද ප්‍රතික්‍රියාවක් ඇත. එන්නකෝ දැන් ප්‍රශ්නෙට. න්‍යූටන්ගේ චලිත නියම අතුරින් තුන්වන නියමයේ සැකවින් ලියන්න සෑම ක්‍රියාවකටම විශාලත්වයෙන් සමාන වූද දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වූද ප්‍රතික්‍රියාවක් ඇත. සෑම ක්‍රියාවකටම විශාලත්වයෙන් සමාන වූද දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වූද ප්‍රතික්‍රියාවක් ඇත. ගංගාවක ඔරුවක් පැදීමේදී ඉහත නියමයේ යෙදෙන අයුරු පැහැදිලි කරන්න. ඔරුවේ හබල මගින් ජලය මත ක්‍රියාව සිදුවේ. ඔරුවේ හබල මගින් ජලය මත ක්‍රියාව සිදුවේ. එවිට ජලය මගින් ඔරුව මත ප්‍රතික්‍රියාවක් සිදුවේ. ජලය මගින් ඔරුව මත ප්‍රතික්‍රියාවක් සිදුවේ. ගොඩබිම තිබූ ඔරුවක් ගඟට තල්ලු කරගෙන යා යුතු විය. එහි ස්කන්ධයේ කිලෝග්‍රෑම් 600කි. පුතේ ඔයාලා විභාගයට මේ වගේ ගානකට උත්තර ලියනකොට දල රූපසටනක් ඇඳලා තියාගන්න. දල රූපසටනක් උත්තර පත්‍රය අඳින්න. ගුරුවරයාත් සතුටු වෙයි මේ ළමයා හරි ප්ලෑන් එකකට උත්තර ලියනවා කියලා. ගොඩබිම තිබූ ඔරුවක් ගඟට තල්ලු කරගෙන යා යුතු විය. මෙන්න ගොඩබිම. මෙන්න ගඟ. ගොඩබිම තිබිච්ච ඔරුව ගඟට තල්ලු කරන්න ඕනි වුණා. එතකොට ඔරුවේ ස්කන්ධයේ කිලෝග්‍රෑම් 600ක්ලු. කිලෝග්‍රෑම් 600ක්ලු. එහි මීටර් 12ක් දුරක් තල්ලු කිරීමට මෙතන තියෙන්නේ කියලා හිතන්නකෝ ඔරුව. මෙතන තිබිච්ච ඔරුව කියලා හිතන්නකෝ. මීටර් 12ක දුරක් තල්ලු කිරීමට මෙන්න මේ වගේ දල රූපසටනක් අඳින්න. තල්ලු කිරීමට නිව්ටන් 500ක බලයක් යෙදීමට සිදුවිය. මේ ඔරුව මත නිව්ටන් 500ක බලයක් යොදන්න සිද්ධ වුණාලු. මෙහිදී සිදු කළ කාර්ය ගණනය කරන්න. පුතේ කාර්යයක් කියන්නේ මොකද්ද? බලයක් යොදා වස්තුවක් විස්ථාපනය කරවීම. වැඩක්, කාර්යයක්, වර්ක් එකක්. මෙන්න මෙතන තියෙන මේ වස්තුව M ස්කන්ධයක් සහිත වස්තුව මෙන්න මෙතෙන්ට තල්ලු කරන්න ඕනිකම තිබුණා. M ස්කන්ධයක් සහිත වස්තුව මෙන්න මෙතෙන්ට තල්ලු කරන්න ඕනිකම තිබුණා. මෙන්න මේ දුර ප්‍රමාණය එහෙම නැත්නම් මෙන්න මේ විස්ථාපනය. මෙතන තිබිච්ච වස්තුව මෙන්න මේ විස්ථාපනය තල්ලු කරන්න ඕනිකම තිබුණා. මෙතන තිබිච්ච වස්තුව මේ විස්ථාපණයෙන් තල්ලු කරන්න නම් මේ විස්ථාපණයෙන් තල්ලු කරන්න නම් මේකට බලයක් දෙන්න ඕනිනේ. බලයක් දෙන්න මෙපේ. බලයක් නැතුව මේ වස්තුව තල්ලු කරන්න බෑනේ. ඔන්න ඔය විදිහට කිසියම් වස්තුවක් මත බලයක් යොදලා කිසියම් විස්ථාපණයක් දක්වා මෙයා තල්ලු කිරීමට කියනවා අපි කාර්යයක්. කාර්යයක් කළා. ඒ කාර්ය කියන එකට සංකේතයක් තියෙනවා වර්ක් කියන එකෙන් W. එහෙනම් සමීකරණයක් එනවා W සමාන FD. W සමාන FD. F කියන්නේ දුන්න බලය, D කියන්නේ කරපු විස්ථාපනය. මේවා ලස්සනට පැහැදිලි කරන්නම් මම වෙන වෙලාවක. දැනට මේ ප්‍රශ්නෙට උත්තර ගන්න ඕන විදිහට විතරක් පැහැදිලි කරන්නම්. එතකොට පුතේ මෙතන W සමාන FD. W කියන්නේ work, F කියලා කියන්නේ දුන්න බලය, D කියලා කියන්නේ විස්ථාපනය. හරිද? එතකොට F කොච්චරක්ද? මෙයාගේ F නිව්ටන් 500යි. D කොච්චරක්ද? මීටර් 12ක් තමයි D. එහෙනම් පුතේ කරන ලද කාර්යය තමයි 5 වරක් 12 60යි. මෙතන බිංදු 2යි. එහෙනම් නිව්ටන් මීටර් 6000යි කියලා කියන්නේ ජූල් 6000යි. එහෙම නැත්නම් කිලෝ ජූල් 6යි. ජූල් 6000ක් කියන්නේ කිලෝ ජූල් 6යි. කිලෝ ජූල් 6යි. ඉහත යෙදුණු බලය අඩු කර ගැනීමට සිදු කළ යුතු උපක්‍රම සුදුසු ක්‍රමයක් යෝජනා කරන්න. මේ දෙන බලය අඩු කරන්න නම් මොනවද කරන්න ඕනි? මෙයාගේ එක්කෝ බලය අඩු කරන්න නම් එක්කෝ පුතේ මෙයාගේ යටට මොනාහරි සුමට දෙයක් දාන්න. අපි හිතමුකෝ ඔරුවේ යටට පොල්ලෙලි, එහෙම නැත්නම් ඔරුවේ යටට සුමට ලෑලි දාලා ලෑලි උඩ තල්ලු කරගෙන යන්න. ඒ වගේ මොකක් හරි සුමට දෙයක් දාන්න. මොකද ඝර්ෂණය අඩු කරගත්තොත් දෙන්න ඕනි බලය අඩුයි. සීමාකාරී ඝර්ෂණ බලය අඩු කරගත්තොත් දෙන්න ඕනි බලය අඩුයි. සීමාකාරී ඝර්ෂණ බලය කෙරෙහි බලපාන එක සාධකයක් තමයි පෘෂ්ඨයේ ස්වභාවය. පෘෂ්ඨයේ සුමට කරන තර මෙතන දැන් තියෙන වැලිනේ. වැලි කියන්නේ රළුයි. ඊට වඩා ලේසි පෘෂ්ඨයේ සුමට බව. ලෑලි හරි පොල්ලෙලි හරි දාලා ඒක උඩ තල්ලු කරන්න. අනිත් එක තමයි මෙන්න මෙයාගේ බර අඩු කරගන්න පුළුවන් නම් ඔරුවේ බර අඩු කරන දැන් මොනා හරි මේකේ බඩුත් පටවලා තිනවා නම් බඩු ටික ඉස්සල්ලා බාලා ඉන්න. එතකොට මේ කිලෝග්‍රෑම් 600ක් කියන එක පුළුවන් නම් අඩු කරගෙන ඉන්න.
එහෙම වුණා නම් පුතේ පහසුවෙන් මේක ඉස්සරහට තල්ලු කරන්න පුළුවන් අඩු බලයක් දීලා. හරි ඔය ප්‍රශ්නේ ඔච්චරයි.